පුක තියෙන්නේ රෙන මිස දෙන්න නෙමෙයි. හෝදලා ගත්තට ගඳ යයිද ලොවේ? වැල් මී කෑවත් පවුඩර් ගෑවත් බෙට තමයි අන්තිමේදී යන්නේ කොහෙද? ඇයි රෙන පුකට නංගි ඔය කැටයන් උදේට කෑවද ඔය අද අනියන්? සද්ද පඩ ගඳ නැත ගඳ පඩ සද නැත පුක පොලේ ගහගෙන උඹ මැරියන්. ජනාධිපති වුණත් කොයි රටේ? චාල්ස් කුමාරයා එංගලන්තේ, කිම් කඩෑෂියන් ඇමරිකාවේ. උදේම නැගිටලා රෙන්නේ පුකෙන් මල්ලේ. පුක දුන්නට අපි තව එකෙක්ට වැඩක් තියෙයිද අපේ පුකෙන් ඌහට? වැදගැම්මක් නැති වුණත් කොච්චර ඇයි මාකට් කරන්නේ පුක මෙච්චර? ලොකු පුක පොඩි පුක කෙට්ටු පුක මහත පුක කැත පුක එළ පුක අලි පුක ෆ්ලැට් පුක. පුක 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 රෙන පුක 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 රෙන පුක. ලොකු පුක පොඩි පුක කෙට්ටු පුක මහත පුක කැත පුක එළ පුක අලි පුක ෆ්ලැට් පුක. පුක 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 රෙන පුක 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 රෙන පුක. දෙන්න තියෙන පුක දෙන්න එපා. රෙන්න තියෙන පුක දෙන්න එපා. රෙන්න තියෙන පුක දෙන්න එපා. රෙන්න තියෙන පුක දෙන්න එපා. උඩ පළ ගත්තත් වට්ටක්කා පුක හෝදන්නේ නෑ පිට රට.